ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම අදත් ගෙන ආවා අලුත්ම වීඩියෝ එකක්. ඒ තමයි තන්දූරි chicken. ඒ තන්දූරි chicken ඔයගොල්ලෝ කාලා ඇති මිට කලින්. නමුත් මම අද ඔයගොල්ලන්ට උගන්වන්නේ ඔයගොල්ලෝ ගෙදර ඉඳගෙනම කොහොමද මේ තන්දූරි chicken හදාගන්නේ කියලා. ඉතින් ඒකට අපිට මුලින්ම අවශ්‍ය වෙනවා තන්දූරි paste එක හදාගන්න. ඉතින් අපි බලමු මේ paste එකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මුලින්ම තියෙනවා මේ garlic. ඉතින් පොඩි හීනෙට කපාගත්ත garlic. ඊළඟට ginger තියෙනවා. tomato paste. ඊළඟට ගම්මිරිස් කුඩු. ලුණු. ඊළඟට කහ කුඩු. අපිට අවශ්‍ය වෙන oil පොඩ්ඩක්. ඊළඟට මේකට ගොඩක් වැදගත් තමයි මේ lemon juice. ඒකට අපි lemon කෑල්ලක් තියාගන්න අපි කස්සේ අපි මේ මිරික ගමු. ඊළඟට ශ්‍රී ලංකන් අයට කැමති නිසා මම මේක 3-5 කුඩු. ඒ කියන්නේ අපි අර කරු කුඩු කියලා කියන්නේ ඒක තමයි මේ තියෙන්නේ. අමු 3-5 කුඩු. ඊළඟට අපිට පොඩ්ඩක් ඒක වෙනසක් කරන්න ශ්‍රී ලංකන් අයට කැමති විදිහට මේ නිසා මම chili powder තියෙනවා මෙතන. chili powder. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි මෙන්න මේ මෙති කියන්නේ. මෙති කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති මේ උළුහාල්. උළුහාල් වල මේ කොළ තමයි මේ අරගෙන තියෙන්නේ. ඒකට අපි මේ ඉන්දියන් කඩවලින් ගන්න පුළුවන්. ඒකට කියන්නේ මෙති කියලා. ඉතින් මේකත් අනිවාර්ය වැදගත් වෙනවා මේ තන්දූරි paste එක හදද්දී. ඊළඟට නැතුවම බැරි දේ තමයි මේ තන්දූරි කලර් එක. ඉතින් හරි පරිස්සම් වෙන්න ඕනේ මේක දාද්දී බොහොම ස්වල්පයක් මේකට දාන්න මේ වගේ සුළු ප්‍රමාණයක්. හේතුව මේකේ ඉතාමත් ස්ට්‍රෝං මේ කලර් එකක් තියෙන්නේ. ඊළඟට මේක පාවිච්චි කරද්දී අතේ ගා ගන්න එපා. ගාගත්තොත් මේක අතේ තියේවි මේ යන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේක පරිස්සම් පාවිච්චි කරන්න. ඊළඟට ඒකට අපිට අවශ්‍ය වෙනවා මේ වගේ මේ chicken. මම මේ chicken අරන් තියෙන chicken chops. ඒක අරන් තියෙන්නේ කට්ටත් එක තියෙන. ඔයගලන්ට පුළුවන් මේ drum stick පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට සමහරට ඔයගලන්ට මේ කටු එහෙම අවශ්‍ය නැති අයට ඉතින් මේ කටු නැති chicken පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් අපි හදාගමු තන්දූරි paste එක. curry powder teaspoon 2ක් මේ වගේ පුරවලා ගන්න. එකයි. ඊළඟට chili powder teaspoon 1ක් කහ කුඩු teaspoon භාගයක් ginger teaspoon 1ක් garlic teaspoon 2ක් ඊළඟට අපි මේක දානවා මේ මෙති මේ විදිහට. ඒකෙන් ටීස්පූන් එකක් තිබුණා හොඳ තමයි. ඊළඟට ටේබල් ස්පූන් එකක් දාන හොඳ පුරවල ටේබල් ස්පූන් එකක් මේ ටොමැටෝ පේස්ට් එක. ඒ වගේම ගම් බිස්කුට් කෑලි තියෙනවා. කෑලියට ගත් එක ඒකෙන් ටීස්පූන් එක. මේකට අවශ්‍ය ප්‍රමාණය තමයි අපිට මේ ලුණු ගන්න වෙන්නේ. ඉතින් මෙතන මේ chicken කිලෝ එකක් තියෙන නිසා මම ටීස්පූන් 2ක් ගන්නවා. ඉතින් මේ වගේ මේ තන්දූරි කලර් එකෙන් මේක ටීස්පූන් භාගයක්. මෙන්න මේ විදිහට ඊට අඩුමත් කමන්නේ නැහැ. මේකට දාගන්න. ඒ දාගත්තේ මම අතිවාරෙම ග්ලව්ස් එකක් පාවිච්චි කරනවා මේක මික්ස් කරද්දී. හේතුව මේක හරිය මේ පවර්ෆුල් වැඩි මේ කලර් එක තියෙන නිසා. ඊළඟට මම ඔයිල් පොඩ්ඩකුත් මේ විදිහට දානවා. ටේබල් ස්පූන් එකක් ඇති. ඊළඟට මේ විදිහට මේක කවලම් කරගන්න. මේ කවලම් කරද්දී අවශ්‍ය විදිහට අපිට වතුර පොඩ්ඩක් මේකට අවශ්‍ය වෙනවා. වතුර පොඩ්ඩක් මේ කවලම් කරගන්න. ඊළඟට මේ දෙහි මේ විදිහට පොඩ්ඩක් මිරික ගන්න මේක. මේක ටේබල් ස්පූන් 2ක් විතර මිරික ගන්න මේ විදිහට. ඊට මේක විදිහට හොඳට මේක කවලා කරගන්න. දැන් ඔයගොල්ලන්ට පේන තියෙන පේස්ට් එක පොඩ්ඩක් තික් ගතිය වැඩි. ඒ නිසා මම තව වතුර පොඩ්ඩක් මේ විදිහට දාගන්නවා. දාලා ගානවා.
ඉතින් මම හිතන්නේ මේක මේ ප්‍රමාණ මිශ්‍රණය මේ විදිහට ඇති හොඳටම මේක ඔයාලට පේන්නේ නැති මේ ගොඩක් තිකුත් නැහැ. සාමාන්‍ය කාන් තියෙන ගොඩක් වතුර කරගන්නත් එපා. ඉතින් මේ විදිහට අරගෙන ඊට පස්සේ අපි දැන් මේක චිකන් එක මේ විදිහට ගාගෙන මේක හැන්ද තියෙනවත් ඔක්කොම ගන්න. අරගෙන පිළිමකට දාලා එකෙන් එකට මේක හොඳට කෝට් කරගන්න. ඔබට පේන්නේ නැති මේ වගේ කෑල්ලෙන් කෑල්ල අරගෙන කොහොම හොඳට කවලම් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට මතක තියාගන්න ඔයගොල්ලන්ට දැවිල්ලට තව ඕන නම් පොඩ්ඩක් සාමාන්‍යයෙන් තන්දූරි චිකන් එකල දැවිල්ල නැහැ. නමුත් සමහර කෙනෙක් හිතනවා නම් දැවිල්ල ඕනේ කියලා ඔයගොල්ලන් පුළුවන් chili powder ටිකක් දාගන්න. දැන් මේ චිකන් කිලෝ එක මම මේ විදිහට දාගෙන මේ හොඳට පේනනේ හොඳට මම කවලම් කරගත්තා. මම තෙල් ගොඩක් දැම්මෙත් නැහැ. 10 ටේබල් ස්පූන් එකක් දැම්මේ. ඒක දියාරු කරගන්න තමයි මම වතුර ටිකක් දැම්මේ. සාමාන්‍ය වතුර. ඒ දාලා මේ වගේ මතක තියාගන්න මේක කවලම් කරද්දී ඔයගොල්ලෝ ග්ලව්ස් එක දාගන්න ඕන. නැත්නම් ඔකලන් ගත්තේ ටික දවසක් යනකම් මේ කලර් එක තියෙන විදිහට. ඉතින් මේක මේ විදිහට කවලම් කළා අපි මේක පොඩ්ඩක් තියන පැය භාගයක් විතර මේක ටික මෙරිනේට් වෙන්න පැත්තකට වෙලා මේ හොඳට මිශ්‍රණ සාරය ඔක්කොම අල්ලගන්න මේ චිකන් එකට. ඊට පස්සේ මම මේක කුක් කරන්නේ oven එකේ. oven එකේ අංශක 180 උෂ්ණත්වයට සෙන්ටිග්‍රේඩ් පැය භාගයක් විනාඩි 40ක් අතර මේක කුක් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට සමහර අයට මේක නැති වෙන්න පුළුවන් oven එක. oven නැති අයට පුළුවන් fry pan එකේ slow cooking එකේ කියන්නේ ගින්දර අඩු කරලා මේක කුක් කරගන්න පුළුවන්. ඒ විදිහට කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක දැන් මේ විදිහට තියලා අපි oven එකට දාමු. අපි බලමු කොහොමද තත්ති කියලා oven එකේ. මම හිතන්නේ දැන් ඒක රෙඩි. අපි එළියට ගමු එන. මේ පේන ලස්සනට මේ කඩේ විදිහටම මේ විදිහට හොඳට රෝස්ට් වෙලා මේක. ඒක සුවඳක් එනවා. මොකද ඒ හිතුව අර මෙති කොළ දාපු නිසා තවත් සුවඳයි. ඔන්න ඔයගලන්ට මම අද හැදුවා තන්දූරි චිකන්. ඉතින් මේක ඔයගොල්ලන්ට පුළුවන් ඇත්තටම මේක try කරලා බලන්න. ඉතින් බලන්න. ඊට පස්සේ මම විශේෂ දෙයක් තියෙනවා සඳහන් කරන්න. ඔයගොල්ලෝ බලයි මේ මෙති කියන දේ. ඉතින් මෙති නොදා හදන්න පුළුවන්. ඔබ දන්න විදේශ රටවල ඉන්නවා නම් ඉතින් ගොඩක් වෙලාට විදේශ අය දන්නවා විදේශ රටවල ඉන්න අය මේ මෙති හොයාගන්න අපිට ගොඩක් මේ ඉන්දියන් කඩ තියෙන ඒ වලින් හොයාගන්න පුළුවන්. ඊළඟට ශ්‍රී ලංකාවේ නම් ඉතින් මේ අපිට තියෙන ඒ උරුහල් කොළ ඇත්තම ෆ්‍රෙෂ් එකක් තියෙනවා හොයාගන්න පුළුවන්. ඉතින් එහෙම දාලා මේක හදන්න පුළුවන්. ඉතින් මම හිතනවා එනම් ඔයගොල්ලෝ මේක මේ සතුටු වෙන්නේ නැති කියලා මේ ඩිෂ් එක බලලා. ඉතින් නැවතත් මේ වෙනම ලස්සන වීඩියෝ එකකින් හම්බෙන්නතුරු මම ගිහින් එන්නම්. සුබ දවසක්. ආයිබෝවන්.